කාය බල 10යි. මොනවද මේ කාය බල? අපි මෙතන අහලා තියෙනවාද මේ ලෝකේ ඉන්න ඇත්කුල පිළිබඳව? ලෝකේ ඇත්කුල කීයද? ලෝකේ ඇත්කුල 10යි. සඳහන් කරනවා මේ විදිහට. කාලව කංච ගංගෙයයන් පණ්ඩරං තඹ පිංගලං ගන්ධ මංගල හේමංච උපෝසත සද්දන්ති මේ දස. මේ තමයි ඇත්කුල 10. පළවෙනි ඇත්කුලේ කාලවක ඇත්තුන්ගේ කුලවලින් හීනම කුලය කාලවක ඇත්තු. කාලවක ඇතෙකුට කොච්චර ශක්තිය තියෙනවද? සඳහන් කරනවා යෝධ පුරුෂෝ 10 දෙනෙක්ගේ ධාම ශක්තිමත් පුරුෂෝ 10 දෙනෙකුගේ ශක්තිය තියෙනවා එක කාලවක ඇතෙකුට. දෙවැනි ඇත්තුලේ තමයි ගංගෙය. ගංගෙය ඇතෙකුට ශක්තිය තියෙනවා කාලවකයෝ 10 දෙනෙකුගේ ශක්තිය. මධ්‍යම පුරුෂයෝ 10 දෙනෙකුගේ ශක්තිය තියෙනවා කාලවක ඇතෙකුට. කාලවක ඇතු 10 දෙනෙකුගේ ශක්තිය තියෙනවා ගංගෙය ඇතෙකුට. එතකොට ගංගෙය ඇතෙකුට මිනිස්සු කී දෙනෙකුගේ ශක්තිය තියෙනවද? අර වගේ මධ්‍යම පුරුෂයෝ 100ක ශක්තිය තියෙනවා. ගංගෙය ඇතු 10 දෙනෙකුගේ ශක්තිය තියෙනවා එක පණ්ඩර ඇතෙකුට. පණ්ඩර කුලයේ ඇතෙකුට ගංගෙය ඇතු 10ක ශක්තිය තියෙනවා. එතකොට පණ්ඩර ඇතුළේ මිනිසු කීයක ශක්තිය තියෙනවද? මිනිසු 1000ක ශක්තිය තියෙනවා. ඊළඟට සඳහන් කරනවා තඹ. තඹේ පුදු තියෙනවා පණ්ඩරයෝ 10ක ශක්තිය. තඹේ පුදු පණ්ඩරයෝ 10ක ශක්තිය තියෙනවා. එතකොට තඹේ පුදු මිනිසු කීයක ශක්තිය තියෙනවද? මිනිසු 10000ක ශක්තිය තියෙනවා. එතකොට තම්බය 10ක ශක්තිය තියෙන පිංගලයකට. එතකොට පිංගලයකට මිනිසු කීයක ශක්තිය තියෙනවද? ලක්ෂයයි. පිංගලයකට මිනිසු ලක්ෂයක ශක්තිය. පිංගලයේ 10ක ශක්තිය තියෙන ගන්ධයකට. එතකොට ගන්ධයකට මිනිසුන්ගේ ශක්තිය ලක්ෂ 10යි. ගන්ධයේ 10ක ශක්තිය තියෙන මංගලයකට. එතකොට මංගලයකට තියෙනවා මිනිසු ලක්ෂ 100ක්. ලක්ෂ 100ක ශක්තිය. කෝටි කෝටි එකක ශක්තිය තියෙනවා. මංගලයේ 10ක ශක්තිය තියෙනවා හේමංචේකට. මංගල කියන ඇත්ත 10 දෙනෙකුගේ ශක්තිය තියෙනවා හේමංච කුලයේ එක ඇතෙකුට. එතකොට හේමංච කුලයේ ඇතෙකුට මිනිසු කෝටි කීයක ශක්තිය තියෙනවද? මිනිසු කෝටි 10ක ශක්තිය තියෙනවා. හේමංචේකට මිනිසු කෝටි 10ක ශක්තිය තියෙනවා. හේමංචෝ 10ක ශක්තිය තියෙන උපෝසතේකට. එතකොට උපෝසතයකට තියෙන මිනිස් ශක්තිය කෝටි කෝටි 100යි. මිනිස්සු කෝටි 100ක ශක්තිය තියෙන උපෝසත කුලේ එතකොට සක්විති රජවරුන්ට එහෙම පහළ වෙනවා උපෝසත කුලේ ඇත්තු. උපෝසත කුලේ ඇත්තු 10 දෙනෙකුගේ ශක්තිය තියෙනවා එක චද්දන්තයකට. එතකොට චද්දන්තයකට මධ්‍යම ප්‍රමාණයේ යෝධ පුරුෂයෝ කී දෙනෙකුගේ ශක්තිය තියෙනවද? කෝටි කෝටි 1000ක ශක්තිය තියෙනවා. චද්දන්තයෙකුට මිනිසු කෝටි 1000ක ශක්තිය තියෙනවා. මිනිසු කෝටි 1000ක ශක්තිය තියෙන මිනිසු හිටිය කියලා අහලා තියෙනවා. එහෙනම් නැත්නම් චද්දන්තයෙකුට වඩා ශක්තිමත් මිනිසු ලෝකේ ඉන්නේ නැද්ද? හිටියා. එක්කෙනෙක් නන්දි මිත්‍රයෝදය. මිනිසු කෝටි 1000කට වඩා ශක්තිමත්. දුටුගම් රජුගේ මහ යෝධයා. රජු යුද්ධයට යන්නේ ඉස්සලා යෝධයව පරීක්ෂා කළා. යෝධයන්ගේ ශක්තිය හෙව්වා. එක එක කටයුතු බාර දෙන්න යෝධයාගේ ප්‍රමාණය දැනගන්න ඉපේ. සියලු දෙනාගේම ශක්තිය මැනගෙන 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 ආපු රජු නන්දිමිත්‍රව පරීක්ෂා කළේ දුටුගැමුණු රජුගේ පිනට පහළ වෙච්ච ඇතෙක් හිටිය කඳුල කියලා. අපි අහලා තියෙනවා කඳුල ඇතා කියන්නේ. කඳුල කියන්නේ චද්දන්ත කුලයේ ඇතෙක්. එතකොට කොච්චර ශක්තිමත්ද? මිනිස්සු කෝටි 1000ක ශක්තිය. මේ මෙයාට රා කලගිරි 16ක් පෝලා මත් කරලා ලක්ෂ ගණන් මිනිස්සු බලාගෙන ඉන්න තැන නන්දි මිත්‍ර ඉස්සරහ පිටර මේ ඇතා එවනවා. නන්දි මිත්‍රගේ ශක්තිය පරීක්ෂා කරන්නේ මෙයා මේ ඇතත් එක්ක පොරබදන්න ඕනේ. මෙයා ඇතත් එක්ක පොරබදනවා කියන කාරණාව හිතන්න තරම්වත් අපේ මනස වැඩෙනවද? අපේ මනස ලොකුයිද? මේ මිනිස්සු කෝටි 1000ක
ශක්තිය තියෙන ඇතෙත් එක්ක පොරබදන්න පුළුවන් මිනිහෙක් ගැන හිතනද අපේ මනස පුළුල් නෑ ඉච්චර අපිට හිතන්නවත් බෑ ඒ කාරණාව අප සදාහ කරන ඇතා හොඬවැල උස්සගෙන කෑ ගහගෙන නන්දි මිත්‍ර දිහා දිහාට දුවගෙන එනකොට පොරයක් නම් තිබුණේ නෑ කියලා දුවගෙන එනකොට දළ දෙකෙන් උස්සලා අරන් පැත්තකින් තිබ්බා කියලා ඒ සඳහන් එතකොට නන්දි මිත්‍රගේ ශක්තියවත් අපිට තේරුම් ගන්න අපිට තේරුම් ගන්න බෑ නන්දි මිත්‍රගේ ශක්තිය තේරුම් ගන්න අපිට බැරි නම් අපි කොහොමද භාග්‍යතුන් වහන්සේගේ ශක්තිය තේරුම් ගන්නේ අපි දැන් ඇත්තල ගැන කතා කරුවේ 10න් 10ට ගුණ වෙවි වැඩි වෙවි එහෙනම් උපෝසතයේ 10 දෙනෙකුගේ ශක්තිය චද්දන්තයකට තියෙනවා චද්දන්තයේගේ ශක්තිය මිනිස්සු කෝටි 1000යි චද්දන්තයේ 10 දෙනෙකුගේ ශක්තියයි බුදුරජාණන් වහන්සේගේ ශක්තිය ආන් ඒ ශක්තියට තමයි කියන්නේ නාරායන සංඝත බලය කියලා මේ තමයි කාය බල 10 චද්දන්තයෝ 10 දෙනෙකුගේ ශක්තිය නාරායන සංඝත බලය එතකොට එහෙනම් චද්දන්තයෝ 10 දෙනෙකුගේ ශක්තිය නම් භාග්‍යතුන් වහන්සේගේ පියවි කයේ ශක්තියක 이르දිමය ශක්තිය නෙමේ පියවි කයේ ශක්තිය භාග්‍යතුන් වහන්සේගේ මිනිසු කී දෙනෙකුගේ ශක්තිය තියෙනද බුද්ධ කයේ ශක්තිය අර වගේ යෝධ පුරුෂයෝ කෝටි 10000ක ශක්තිය ඉතල බලන්නකෝ මහ විශාල පර්වතයක් නමුත් අවශ්‍ය නම් දෝතින් අරන් විසිකරන්න තරම් ශක්තිය ආන් ඒකයි මම සඳහන් කළේ මෙන්න මේ වාගේ ගැඹුරෙන් මතුවලා එන දහම් කරුණු අපිට සැක වෙන්නේ නැද්ද කෙනෙක් කියන්න පුළුවන් බුදු දහම මට සැක නැහැ පිළිගන්නවා නමුත් මේ සඳහන් කරන ශක්තිය මට පිළිගන්න බෑ ඔක පස්සේ කාලේ කෙනෙක් මේ චරිතය වර්ණනා කරන්න ලීවද අපිට සැක උපදිනවා හරියටම කරුණ නොදැන සැක ඉපදුනොත් බුදුන් සරණ යාම එතනම නවතින එහෙමනම් මූලාශ්‍ර වශයෙන් හොයන්න ඕනේ මේ ශක්තිය කොහොමද උන්වහන්සේට ලැබෙන්නේ ඇත්තේ අපි හොයමු නන්දි මිත්‍රගේ ශක්තිය කොහොම ලැබුණද කියලා නන්දි මිත්‍ර බොහෝම ඈත අතීතයේ තරුණෙක් හැටියට මෙයා පාරේ යනකොට මිනිස්සු වගේ දන් දෙනවා පින්නපාත දානයක් මෙයා අඳුරන්නේ නැහැ මේ ස්වාමින් වහන්සේලාද මේ කවුද මෙයා මොකවත් දන්නේ නැහැ කහ වස්ත්‍ර පොරවගත්ත ඉස්රායෙල් බාගත් පිරිසක් මේ මුට්ටි මුට්ටි වගේ පත්‍ර අතේ තියාගෙන වේලෙට මේ කොහෙද යන්නේ මේ හිඟමනේ යනවා හිඟු සිඟා යෑමනේ ඒ හිඟමනේ යන යාචකයන්ට පිරිසක් ඇවිල්ලා දන් දෙනවා හැබැයි මෙයා බලනවා යාචකයන්ට දෙන හැටි මේ යාචකයන්ට දෙන හැටි හරි වෙනස් මේ මිනිස්සු හොඳ පිළිවෙලට ඇඳලා පිරිසිදුවට ඇවිල්ලා ඉතාම ප්‍රණීත සුවඳ හමන ආහාර අරගෙන ඇවිල්ලා මේ යාචකයා ගාව දන ගහලා බොහෝම ගෞරවයෙන් හැඳිවලට මේව අරගෙන අර පාත්‍රය ඇතුලේ තියනවා පුදුම ගෞරවයක් යාචකයාට දක්වනවා මෙයා පුදුමෙන් වගේ බලාගෙන හිටියා මේ සිද්ධිය දිහා උන්වහන්සේලට ගියාට පස්සේ මිනිස්සුන්ගෙන් ඒවා කවුද ඒගොල්ලන්ට ඕගොල්ලෝ කන්න දුන්නේ ඒගොල්ලන්ට කුඹුරු වැඩ කරන්න බෑද ඒගොල්ලන්ට රස්සාවල් කරන්න බැරිද ඒගොල්ලන්ට සල්ලි හොයාගන්න බැරිද හොඳට අතපය තියෙන හොඳට හැදිච්ච හොඳ ලස්සන ප්‍රියමනාප පෙනුමක් තියෙන පුෂ්ටිමත් මේ අයට ඇයි ඔයගොල්ලෝ කන්ට දුන්නේ කියලා අහනවා ඒ වෙලාවේ අර මිනිස්සු මෙයාට විස්තර කරලා දුන්නා මේ අපේ ආර්ය මහා සංඝරත්නය ආර්ය මහා සංඝයා කියන්නේ කවුද කියන කාරණාව පැහැදිලි කළා ඒ කාරණාව ඇහිම තුලින් උපන්නා වූ බලවත් ප්‍රීතිය ඒ ප්‍රීතිය නිසා හිතන මමත් දන් දෙන්න ඕන කියලා ඇතිවෙච්ච පැහැදීම අතේ තිබුණේ නෑ දෙන්න දෙයක් පොඩි මුදලක් අතේ තිබුණා කියලා සඳහන් කරනවා ඒ මුදල අරගෙන ඉස්සරහට යන්න මට ඉස්සරලම හම්බෙන්නේ මස් කඩේ මුදලාලිගේ මේසුඩින් ගෙනහිල්ලා තිබ්බ අර මුදල කියලා කිව්වා මුදලාලි මේ මුදලට ගැලපෙන්න මට මස් දෙන්න මන් දන්නේ නෑ මස් කිලෝ එකක් කීයද මං ඒ ගණන් දන්නේ නෑ මේ සල්ලි ටික ඔබ ගණන් කරලා මේකට දෙන්න පුළුවන් ප්‍රමාණයට මට මස් දෙන්න සඳහන් කරනවා මෝ මස් තිබුණේ කියලා මුදලාලි අර මුදලට සෑහෙන්න මෙයාට මස් දුන්නා. මෙයා ඒ මස් අරගෙන ගියා. අරන් ගිහිල්ලා ඒ මස් එකම මාංශය ආකාර පහකට විතර ඉවා. ධර්මයේ සඳහන් කරනවා අඟුරු මස්ය, කටු මස්ය ආදි වශයෙන් බදලා තියෙනවා, කිරි දාලා තියෙනවා, තෙල් දාලා තියෙනවා, මිරිසටත් තියෙනවා, මලවලත් තියෙනවා. එකම මස් ආකාර කීපයකට ඉවා.
උයල බතක් හදාගෙන ගිහිල්ලා එක රහතන් වහන්සේ නමක් වැළඳෙව්වා. එක රහතන් වහන්සේ නමක්. එතකොට මෙයා වළඳවලා තියෙන්නේ මස් සහිත දානයක්. ඉතින් මේ ධර්ම කරුණ බොහෝ දෙනාට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්, සැක වෙන්න පුළුවන්, නොපිළිගන්න පුළුවන්. නමුත් ඒක විස්තර කරලා දෙන්න මේ අවස්ථාව මේ කාලේ නෙමෙයි දේශනාවට. නැත්තම් ඒ මිත්‍යා දෘෂ්ටිය බිඳෙන්න කරුණ ඕන තරම් ත්‍රිපිටකයේ තුරින් මූලාශ්‍ර පෙන්වලා ඉදිරිපත් කරන්න පුළුවන්. නමුත් අපි ධර්ම කාරණාව විතරක් ඒ නිසා ඊකට ගමු. මාංශමය දානයක් පූජා කරලා ලබන ප්‍රීතිය, ආන් ඒ ප්‍රීතිය හින්දා මෙයා දෙව්ලොව ගිහිල්ලා ඉපදෙනවා. දෙව්ලොව ඉපදිලා කාශ්‍යප බුදු පියාණන් වහන්සේ ලෝකේ පහළ වෙනකොට නැවත මනුෂ්‍ය ලෝකෙ ඉපදිලා කාශ්‍යප බුදුරජාණන් වහන්සේ ඇතුළු මහා සංඝයාට මේ වතුර වක් කරලා උයාපු නැති කිරි වලින් පමණක් පිළියෙල කරගත්ත පැන් මුහු නොකල කිරිවත් පූජා කළා. දුටුගැමුණු රජුරන්ගේ යෝධයෝ 10 දෙනාම කාශ්‍යප භාග්‍යතුන් වහන්සේට කිරිවත් පූජා කර කර තමයි මේ ශක්තිය ගත්තේ. එහෙනම් ඒගොල්ලෝ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනය රකින්න ශක්තිය හොයලා තියෙන්නේ කලින් බුද්ධාන්තරේ මේ ශාසනය රකින්න. ඒ කියන්නේ අද කේන්දරද මේ යුද්ධයට සූදානම් වෙලා තියෙන්නේ? දුටුගැමුණු රජුරෝ ගාව ඉපදිලාද මේ යුද්ධයට සූදානම් වෙලා තියෙන්නේ? නෑ, පෙර බුද්ධාන්තරේක ඉඳලා අනාගත බුදුදහම රකින්න සූදානම් වෙච්ච පිරිසක් නේ. එහෙමයි ශක්තිය හිටියේ. එහෙමනම් නන්දි මිත්‍රට මෙන්න මේ කිරිබත් පූජා කරපු දානයත් මහරහතන් වහන්සේට දන් දීපු පිනත් විශේෂයෙන් මේ ශක්තියට හේතු වුණා. එහෙමනම් මහසાગරයේ ජලකඳට වැඩිය ලේ දන් දීලා, මහ පොළොවේ පස්වලට වැඩිය මස් දන් දීලා, යොදුන් 168,000 කුස මහමෙරු පර්වත රාජයාට වඩා ඔටුනු පළන් කිස් දන් දීලා, නිල් අහසේ තරුවලට වැඩිය ඇස් දන් දීලා, ප්‍රිය භාර්යාව කෝටි ප්‍රකෝටි ගණන් වාරවල සල්ලාලයන්ටයි යාචකයන්ටයි පිසාචයන්ටයි යක්ෂයන්ට කොටියන්ට දන් දීලා, ඉතාම කීකරු දරුපටව් ලක්ෂ කෝටි වාරවල මේක් දෙනාට අන්තිමාත්ම ජූතකයට දුන්නට, නොයෙක් අවස්ථාවන් වල යක්ෂයන්ට දුන්නා, කොටියන්ට දුන්නා, තමන් බලාගෙන ඉන්නකොට ඉර ඉරා කන්න. ඉස්සෙනිහස අතහැරිය අත්හැරීම නිසා එහෙම දන් දීපු මේ මහා වීරයන් වහන්සේට මෙහෙම ශක්තිය හම්බ වෙනවා කියන එක එහෙමනම් අපිට සැක වෙන්නේ නැහැ. ආන් එහෙම මූලාශ්‍ර පිටින් අරගෙන කරුණු හෙව්වොත් විතරයි ඒ සැක බිඳගන්න පුළුවන් වෙන්නේ.